අද ටොපික් එක පාටි බොක්ස් එහෙම නැත්නම් කැරෝකේ ස්පීකර් සම්බන්ධව. තෝරගෙන තියෙන්නේ මේ දවස්වල ටිකක් වැඩිපුර ජනප්‍රිය අඟල් 15 ස්පීකර් මොඩල්ස් කිහිපයක් සම්බන්ධව. මේ තියෙන්නේ MRD brand එකේ 15 15 කියන මොඩල් එක. ඉතින් මේකේ අඟල් 15 ස්පීකර්ස් දෙකක් එනවා. ඒ වගේම වොලියුම් කන්ට්‍රෝල් එකට අමතරව මේකේ පොඩි ඉක්වලයිසර් එකක් එනවා සවුන්ඩ් බැලන්ස් කරගන්න. විශේෂම දේ මේකේ එක්ස්පීරියන්ස් කන්ට්‍රෝල් එකක් එනවා. ඉතින් ඒක තමයි වැඩිපුරම ජනප්‍රිය වෙලා තියෙන්නේ මේ ස්පීකර්ස් වර්ග. මයික්ස් ගැන කතා කරොත් ෆ්‍රී වයර්ලස් මයික් දෙකක් එනවා. මයික්ස් වලත් එකෝ, බේස්, ට්‍රිබල්, ඩිලේ වෙනකම්ම ඔයාලට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මයික් වොලියුම් එකට අමතරව. වයර්ලස් මයික් දෙකට අමතරව ෆ්‍රී හම්බෙන වයර්ලස් මයික් දෙකට අමතරව වයර් මයික් දෙකක් ප්ලග් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ගිටාර් එකක් ප්ලග් කරගන්න පුළුවන්. ඒකට වෙනම ගිටාර් වොලියුම් කන්ට්‍රෝල් එකක් එනවා. මේකේ අනිත් ඔප්ෂන්ස් ගැන කතා කරොත් එහෙම Bluetooth mode එක, USB, SD card එකක් වගේම ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඒ වගේම රෙකෝඩ් ඔප්ෂන් එකක් එනවා. මේකේ තියෙන LED light mode එක චේන්ජ් කරගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඉතින් ඔය ටික තමයි ප්‍රධාන ඔප්ෂන්ස් ටික මේකේ එන. ඉතින් ලොකු කොම්ප්ලිකේටඩ් දෙයක් නැහැ මේක ඔපරේට් කරගන්න ඕන කෙනෙක්ට හරිම පහසුයි. මේකට පවර් සප්ලයි දෙන්න පුළුවන් ඩිරෙක්ට් පවර් කෝඩ් එකක් හරහා. මේ ස්පීකර් එක චාර්ජ් කරගන්න ඔයාලට ෆ්‍රී හම්බෙනවා පවර් කෝඩ් එක, ඒ වගේම ඔඩියෝ කේබල් එකක්, රිමෝට් එකක් කියන දේවලුත් ෆ්‍රී හම්බෙනවා. ඉතින් මේ වගේම තව මොඩල් එකක් තමයි Thunderbolt brand එකේ එන Super M 15 කියන මොඩල් එක. මේකත් මම කිව්ව ඔප්ෂන්ස් ඔක්කොම තියෙනවා. ඊළඟට තව Thunderbolt brand එකේම අඟල් 15 ස්පීකර්ස් දෙකක් එන වැඩිපුරම ජනප්‍රිය වුණ මොඩල් එකක් තමයි Super M Ultimate කියන මොඩල් එක. Ultimate M කියන මොඩල් එක ඇම්ප් එක what තුන්සියක ඇම්ප් එකක් තමයි මේකේ එන්නේ. ඉතින් මේකේ පෙනුම විතරයි වෙනස්. ඔප්ෂන්ස් ඔක්කොම මම කලින් සඳහන් කරපු ඔප්ෂන්ස්ම තියෙනවා. හැබැයි සවුන්ඩ්ස් පැත්තෙන් ගත්තොත්, සවුන්ඩ්ස් ක්වොලිටි එක පැත්තෙන් ගත්තොත් මේ අල්ටිමේට් M කියන මොඩල් එකයි MRD brand එකේ 15 15 කියන මොඩල් එකේ සවුන්ඩ්ස් වැඩි අනිත් ස්පීකර්ස් දෙකට වඩා. අද මේ වීඩියෝ එකේ කතා කරන ස්පීකර්ස් දෙකට වඩා. ඉතින් බ්‍රෑන්ඩ්ස් දෙකක් වුණාට මේ ස්පීකර්ස් ඔක්කොම හරිම ජනප්‍රියයි මේ දවස්වල. කලින්ම මම සඳහන් කර MRD brand එකෙත් එනවා Super M 15 වගේම MRD 15 15 කියන මොඩල් එක. එතකොට Super M 15 Ultimate M කියන මේ ස්පීකර්ස් ටික තමයි දැනට අඟල් 15 කැරෝකේ ස්පීකර්ස් විදිහට ජනප්‍රිය වෙලා තියෙන්නේ මේ දවස්වල. ඉතින් ඔයාලට වැඩි විස්තර වෙනත් යමක් දැනගන්න පුළුවන් අපිව සම්බන්ධ කරගත්තොත්. දැන් මම මේ කතා කරපු ස්පීකර්ස් ටිකෙන් පෙනුමෙන් උස්සම තියෙන්නේ MRD 15 15 කියන මොඩල් එක. ඉතින් අනිත් ස්පීකර්ස් ඔක්කොම පෙනුමෙන් එක සමානයි. මිල ගණන් ගත්තොත් දැනට මාකට් එකේ 58,000 ඉඳලා 71,000 වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි මේ ස්පීකර්ස් යන්නේ. මිල ගණන් නම් ලොකුවට කියන්න බැහැ, මොකද කාලෙන් කාලෙට වෙනස් වෙනවා. ඉතින් මීට වඩා යමක් මේ ස්පීකර්ස් ගැන හෝ වෙනත් මොනවා හරි පාටි බොක්ස් මොඩල් එකක් ගැන දැනගන්න අවශ්‍ය නම් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. එහෙම නැත්නම් අපිව සම්බන්ධ කරගන්න දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මතක් කරනවා ඉතින් රිද්ම් බුද්ධ අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා යාළුවන්ටත් කියලා අපිට සපෝට් එකක් දෙන්න කියලා. අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. සුබ දවසක් ඔයාලා හැමෝටම..